Nissan Leaf. ඉතින් මේ රියසවනේ අපේ channel එකෙන් ඉතින් පොන්චි බ්‍රේක් එකක් ගන්න වුණා මේ fuel crisis ඔක්කොමත් එක්ක. ඉතින් පොඩි කාලයක් අපිට වීඩියෝස් ඇත්තටම කිව්වොත් ඕගොල්ලන්ට ගේන්න බැරි වුණා. ඉතින් කොහොම හරි පොඩ්ඩක් මේ fuel ප්‍රශ්නේ නැත්නම් මේ fuel crisis එක පොඩ්ඩක් හොඳ වෙගෙන එන්න පටන් ගද්දිම ඔන්න අපි ගෙනාවා අද කාලේ මේ රත්තරන් වගේ වටින විදිහේ වාහනයක්. ඉතින් මේ දවසින් දවස fuel cost එක ඉහළ යනවා. ඒ වගේම ලංකාවේ fuel ගැන කතා නැත්නම් පෙට්‍රල් ඩීසල් ගැන කතා කරනකොට අපිට කොහොමද සෑඩ් ස්ටෝරි එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒකට ලංකාවේ දැනට තියෙන හොඳම ඔප්ෂන්ස් වලින් එකක් වෙන මෙන්න මේ ඉලෙක්ට්‍රික් වාහන උන්මාදයේ පටන් ගැනීම තමයි මෙන්න මේ Nissan Leaf එකෙන් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ Nissan Leaf එකට ආවහම අපිට ඇත්තටම කියන්න හම්බ වෙන්නේ මෙන්න මේ ඉලෙක්ට්‍රික් වාහන ලිස්ට් එකත් එක්ක ගත්තාම සාමාන්‍යයෙන් ඒ දවස්වල නම් සෑහෙන මිල ඉතාමත් කුඩා මිලකට අලෙවිච්ච නමුත් දැන් මේ තියෙන ඩිමාන්ඩ් එකේ තියෙන වැඩිවීම සහ ලංකාවේ තියෙන ප්‍රශ්න කොහොමත් එක ටිකක් ඇත්තටම රත්තරන් වලට වඩා වේගයෙන් උඩට යන ප්‍රයිස් එකක් එක තමයි මෙන්න මේ Nissan Leaf අපිට අද මාකට් එකේ බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න කල්පනා කරලා තියෙන්නේ මෙන්න මේ Leaf එකේ එහෙම ගණන් වැඩි වෙන්න සහ මෙන්න මේ Leaf එකේ ඇත්තටම අපිට තියෙන වාසි අවාසි මේ හැම දෙයක්ම ඕගොල්ලෝ දවසක ඉලෙක්ට්‍රික් වාහනයකට මූව් වෙනවා නම් අනිවාර්යෙන් මේක හොඳ ඔල්ටර්නේටිව් එකක් වෙනවා. මොන වගේ ප්‍රශ්න තිබ්බත් fuel crisis එක තිබ්බත් fuel වලට යන cost එක සහ මේ වාහනේ cost එක බලනකොට මේ වාහන ඇත්තටම නිකන් පදිනවා වගේ මට්ටමකට උනත් අපිට ළඟා කරගැනීමේ හැකියාවක් තියෙන හින්දා වීඩියෝ එක පටන් ගන්න කලින් පුංචි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නොත් එහෙම මේ මුලින්ම මෙන්න මේ Nissan Leaf කියන කාර් එක අපිට 2010 දී තමයි ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නේ. ඊට පස්සේ 2011 ඉඳන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. 2011 ඉඳන් අද දක්වාම මෙන්න මේ Nissan Leaf කියන එක ජෙනරේෂන්ස් දෙකකින් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් 2017 දී මේ 2018 මැනුෆැක්චර් එකට මේකට වඩා සෑහෙන ලස්සන ටිකක් අප්ග්‍රේඩඩ් වෙලා තියෙන විදිහේ තවත් ජෙනරේෂන් එකක් අපිට Nissan Leaf zero emission එකක් විදියට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට ගොඩාක් මේ දවස්වල නම් පාර තොටේ දකින්න හම්බ වෙනවා. ඉතින් මේ වාහනේ අතේ තියෙන කට්ටිය මේ දවස්වල යන්නේ රජුරෝ වගේ. ඉතින් මෙන්න මේ වාහනේ අපිට 5 door BEV නැත්නම් battery electric vehicle කියන platform එක උඩ තමයි Nissan සමාගම විසින් අපිට හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් මේකේ මම අර කිව්වා 2010 දී ZE0 කියලා සහ 2018 manufacture එකට ZE1 කියන විදිහට generations දෙකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. අද අපි කතා කරන්නේ මෙන්න මේ ZE0 කියන ජෙනරේෂන් එක ගැන තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ සාමාන්‍යයෙන් 117 කිලෝමීටර් වගේ රේන්ජ් එක මෙන්න මේ 2011 තිබ්බ වාහන වලින් පටන් අරගෙන 2018 සහ මේ වර්තමාන කාලේ එනකොට කිලෝමීටර් 324ක් විතර සෑහෙන ලොකු රේන්ජ් එකක් මේ වාහන වලට නැත්නම් මේ අලුත් Nissan Leaf එකට විශේෂයෙන් ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. මේකේ මේ තියෙන බැටරි සයිස් සහ ඉලෙක්ට්‍රික් මෝටර්ස් වල ප්‍රමාණය වැඩි කර ගන්න තියෙන හැකියාව හින්දා ඉතින් මේ ඔක්කොම ගැන අද අපි කතා කරමු. ඉතින් සුපුරුදු පරිදි ඕගොල්ලෝගේ වාහන සිහිනේ ඕගොල්ලන්ට බරක් වෙන්නේ නැති වෙන්න අපිට පුළුවන් හැමදේම කරලා දෙන්න තමයි රියසවනේ අපේ YouTube channel එකෙන් අපි හැමදෙස්සම ඕගොල්ලන්ට කරන්නේ. ඉතින් ඒක ගැන කියන ගමන් ඒක මතක් කරන ගමන් පල්ලෙහාන් අනිවාර්යෙන් මේ වගේ වීඩියෝස් අපිත් එක්ක බලා ගන්න පුළුවන් කියන පොරොන්දුවත් එක්ක ඒකටම subscribe කරන්න කියලා කියන ගමන් අද වීඩියෝ එකක් පටන් ගමු. මේ ඕගොල්ලෝගේ වාහන සිහිනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන රියසවන සමගින් මම නිපුල් දේමින්ද. ඉතින් අපි මෙන්න මේ ZE0 නැත්නම් ZE0 කියන ජෙනරේෂන් එක ගැන කතා කරන්න පටන් ගත්තොත් 2011 ඉඳන් 2017 වෙනකම් මෙන්න මේ වගේ වාහන තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේන්ලි
ලංකාවේ UK සහ ජපන් වල assemble කරන වාහන තමයි බලාගන්න හම්බෙන්නේ. මේක මේ JDM නැත්නම් ජැපනික් ඩොමස්ටික් මාකට් එකට අපිට S, X සහ G කියන trim තුනක් විදිහටත් UK මාකට් එකේදී Visia, Ascenta සහ Technica කියලා trim levels තුනකුත් බලාගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේ trims සෑහෙන දුරකට එක වගේ තමයි තියෙන්නේ. ඉතින් මේ පුංචි differences වලින් තමයි මේ ඔක්කොම එහාට මෙහාට වෙන්නේ. ඉතින් ගොඩක්ම technically ඔක්කොම trims ටික එක සමානයි. පොඩි අර body styling තියෙන අපිට aero package කියලා එකක් හම්බ වෙනවා. ඒකෙදි මෙන්න මීටර චුට්ටක් styling පැත්තට වැඩි වෙලා හම්බෙලා තියෙන. ඊට අමතරව Nismo package එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වලට අමතරව 2016 පස්සේ අපිට 30 kilowatt optional battery එකක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. සහ B drive mode කියලා අපි ඉස්සරහට කතා කරමු. ඒක ගැන මොකද්ද මේ B drive mode සහ ඒ හැමදේම. ඉතින් මේ අන්න ඒ වගේ දේවල් ටිකෙන් තමයි මෙන්න මේකේ තියෙන මේ trims ටික පොඩ්ඩක් එහාට මෙහාට වෙලා තියෙන. ඊට අමතරව සෑහෙන දුරකට සමාන විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේ overview එකක් විදිහට දෙනකොට අර මම කිව්ව මේ platform එකේම තමයි මේ තියෙන අපිට normal hatchback එකක් බලා ගන්න පුළුවන් වෙන. හැබැයි අනිවාර්යෙන් මතක් කරලා කියන්න ඕන දෙයක් තමයි මේකේ exterior එකේදී කියන්න මේ වාහනේ ටිකක් අර මේ අමුතු ඩිසයින් එකකට තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක ගැන පොඩ්ඩක් හොයලා බැලුවම ඇත්තටම ජපානයේ සහ අනිත් ලෝකයේ ගොඩක් තැන්වල මේ පරිසර හිතකාමී zero emission පරිසරයේ වෙනුවෙන් මේ ධාවනය වෙන මේ විදිහේ වාහන වලට ජපාන විශේෂයෙන්ම ලොකු රෙස්පෙක්ට් එකක් හම්බ වෙනවා කියලා තියෙනවා. ඉතින් ඒ රෙස්පෙක්ට් එකට ඕන තැනකදී දැකපු ගමන් මේක zero emission නැත්තම් මේක පරිසර හිතකාමී විදිහේ වාහනයක් විදිහට පෙන්වන්න ඕන හින්දා තමයි මෙන්න මේ වගේ ටිකක් අර අමුතු quirky design එකක් එක්ක අපිට මෙන්න මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔයගේ overview එකක් තමයි අපිට බොහොම ලේසියෙන් මේ වාහනය ගැන කියන්න තියෙන්නේ. ඉතින් සුපුරුදු පරිදි අපි බලමු මෙන්න මේ ඉලෙක්ට්‍රික් පරිසර හිතකාමී වාහනේ performance specs කොහොමද කියලා. ඊට පස්සේ අපි සුපුරුදු පරිදි වාහනේ exterior එක සහ interior එක ගැන කතා කරලා අපි වාහනේ drive කරලා බලමු. ඇත්තටම ලංකාව තොටේ පාරවල් වල මේ වාහනේ ධාවනය කරනකොට මොන වගේ හැඟීමක්ද සහ මොන වගේ වාසියද අපිට හැම දෙයක්ම හම්බ වෙන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපිට අනිත් වාහන වල බලා ගන්න හම්බ වෙන්නේ මෙතන engine bay එකක්. ඉතින් මේකට engine bay එකක් කියලා කියන්න බෑ. හැබැයි මේ වාහනේදී engine bay එකක් වෙනකොට අපිට මෙන්න මේ වගේ area එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේකට සරලව PDM කියලා තමයි කියන්නේ power delivery module. ඉතින් 2013 පස්සේ අපිට මෙන්න මේක මේ විදිහටම බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ අපිට සාපේක්ෂව ගොඩාක් ලීෆ් වල බලා ගන්න හම්බ වෙන්නේ එකම එක විදිහේ electric motor එකක්. මෙන්න මේ 80 kilowatt electric motor එක. ඉතින් මේකෙන් 110 horsepower සහ 280 newton meter torque එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා. 280 කියලා කියන්නේ සාමාන්‍ය මේ වගේ වාහනයකට සාපේක්ෂව ටිකක් හොඳ torque එකක්. ඒක මේ electric වාහන වල අපි ගොඩාක් අහලා තියෙනවා දැකලා තියෙනවා. electric වාහන වල torque එක කොහොමද සාමාන්‍යයෙන් generally නැත්නම් average එකක් ඉදිරිය ගත්තොත් එහෙම අනිවාර්යෙන් වැඩි. ඉතින් ඒ වගේ 80 kilowatt electric motor එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් 2011 ඉඳන් මේ 2016 විතර වෙනකන් නැත්නම් 15 16 manufacturers වලට වෙනකන් අපිට බලා ගන්න හම්බෙන බැටරි එක lithium ion 24 kilowatt per hour බැටරි එකක් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. 2015 2016 පස්සේ 30 kilowatt per hour මේ additional බැටරි එකක් එහෙම නැත්නම් අපිට upgrade optional එකක් විදිහට optional බැටරි එකක් විදිහට අපිට ඒකට upgrade කර ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ කියන 24 kilowatt per hour lithium ion බැටරි එකෙන් අපිට 2011 ඉඳන් හම්බ වෙච්ච ඒ බැටරි එකෙන් සාමාන්‍යයෙන් අපිට 117 කිලෝමීටර්ස් වගේ total range එක තමයි බලා ගන්න හම්බුනේ. ඊට පස්සේ අපිට සාමාන්‍යයෙන් 172 කිලෝමීටර්ස් වගේ total range එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ නිපත වෙන බලය ඉස්සරහා wheels වලට තමයි එන්නේ. ඒකට front wheel driven vehicle එකක් විදිහට තමයි මේකට දාන්න පුළුවන්. ඒ වගේම අපිට transmission කියලා එකක් මේකේ හම්බෙන්නේ නැහැ. එක gear එකයි තියෙන්නේ. ඒකේ සම්පූර්ණ රේෂික පුරාවටම යන විදිහට තමයි අපිට මේ වාහනේදී ඒ ටික බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් වාහනේ engine එකක් නැහැ. ඉතින් ඒ හින්දා අපි සුපුරුදු විදිහට කතා කරන විදිහේ engine maintenance වගේ කිසිම දෙයක් අපිට මේකේ හම්බ වෙන්නේ. අපිට අවශ්‍ය වෙන්නේ වාහනේ බැටරි එක කූල් කරගන්න ඕනේ. ඒකට ගැලපෙන විදිහට අපිට රේඩියේටර් එකක් හම්බ වෙලා තියෙනවා. රේඩියන්ට් කූලන්ට් දාගන්න තියෙන්නේ. ඒකත් ඒගොල්ලෝ සාමාන්‍යයෙන් කියන්නේ අවුරුදු 5කට සැරයක් එහෙම නැත්නම් 200 කිලෝමීටර්ස් වලින් පස්සේ කරන්න කියලා තමයි කියන්නේ. එහෙම නැත්නම් ඒක අඩු වෙනවා වගේ පේනවා නම් ඒක රීෆිල් කරන්න තියෙන. ඊට අමතරව බ්‍රේක් ඔයිල් තමයි අපිට පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් මේකත් සාමාන්‍ය වාහන වලට වඩා ටිකක් වෙනස් විදිහට තියෙන හින්දා සෑම කිලෝමීටර් 5000කටම සැරයක් ඒක පොඩ්ඩක් බලලා ඒ ටික සර්විස් කරගන්න විතරයි අපිට සර්විස් charge එකක් විදිහට මේ වාහනේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ ටිකක් තමයි තියෙන්නේ. මම charging times ගැන අපේ charging port එකට අපේ exterior ගැන කතා කරන charging port එකට ආවෙන් පස්සේ මම හරියට ඒක ඒ විදිහට කතා කරන්නම්. ඉතින් මේ වාහනේ exterior design එක ගැන දැන් අපිට කතා කරන්න තියෙන්නේ අපි සාපේක්ෂව දකිනවා යුරෝපියන් වාහන සහ සමහර ජැපනීස් වාහනත් එක්ක සාපේක්ෂව
බලනකොට වාහනේ එක්ස්ටීරියර් එක නිකන් අමුතු එච්චර නිකන් බෝරින් ඩිසයින් එකක් වගේ සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන්. හැබැයි මේ වාහනේ ඩිසයින් එක සෑහෙන ඉන්ට්‍රස්ටිං විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ වාහනේ සෑම දෙයක්ම AC එකේ ඉඳන් හැසර්ඩ් ලයිට් එකේ ඉඳන් හෙඩ් ලයිට් එකේ ඉඳන් හැම චූටි දෙයක්ම ඉලෙක්ට්‍රිකලි තමයි කරන්න ඕනේ. ඉතින් එතකොට වාහනේ මූව් වෙන වෙලාවට ලොකු ඩ්‍රැග් එකක් තියෙනවා නම් මේ අපිට සෑහෙන වෙලාවක් නැත්තම් සෑහෙන බලයක් නිපදවන්න ඕනේ ඒ එන ඩ්‍රැග් එක. එහෙම නැත්නම් ඒ එන ප්‍රතිරෝධය රෙසිස්ටන්ස් එක කඩාගෙන ඉස්සරහට යන්න. ඉතින් මේ වාහනය ගොඩක් ඒරෝඩයිනමිකලි ලස්සනට හදලා තියෙනවා. නැත්නම් ඒරෝඩයිනමිකලි පර්ෆෙක්ට් වෙන විදිහට හදලා තියෙනවා නම් මෙන්න මේ කියන විදිහේ ප්‍රතිරෝධය නැත්නම් මේ තියෙන රෙසිස්ටන්ස් එක මේ තියෙන ඩ්‍රැග් එක සෑහෙන දුරකට අඩු කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අන්න ඒකට ගැලපෙන විදිහට තමයි මෙන්න මේ වාහනේ ඩිසයින් එක අපිට හම්බ වෙන්නේ සහ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සම්පූර්ණයෙන් එයාර් ෆ්ලෝ එකක් මෙහෙම එනකොට මේ එන එයාර් ෆ්ලෝ එක ගානට සම්පූර්ණයෙන් බර්නෝලි තියරි එකට අනුව ලස්සනට යනකොට තමයි අපිට පුළුවන් තරම් අඩුම කොඑෆිෂියන්ට් ඩ්‍රැග් එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඒකට ගැලපෙන විදිහටම තමයි මේකේ හැම දෙයක්ම අපිට කතා කරන්න හම්බ වෙන්නේ. ඉතින් මම ඒත්තන්ට ස්ටෙප් බයි ස්ටෙප් පෙන්නනම්. ඉතින් මේ මුලින්ම වාහනේ ඩිසයින් එක ඉතින් මම හිතන්නේ අපිට පාරතොට අපි හැමෝම දැකලා තියෙන හින්දා ටිකක් අමුතු ඩිසයින් එකක් නෙමෙයි. අපි හැමෝම මේක දැක්ක ගමන් මේ ලීෆ් එකක් කියන විදිහේ ඩිසයින් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි මුලින්ම ගත්තාම අපිට දැන් වාහනයක ඉස්සරහා ගත්තම මූණට මුලින්ම අපේ S2 වගේ ලයිට්ස් දෙක නෙන්නේ. මේකේ ලයිට්ස් දෙක නිකන් අර ටිකක් අර පොඩි අර ගෙම් එකේ වගේ ලුක් එකක් තමයි තියෙන්නේ. පොඩ්ඩක් මේ වාහනෙන් එළියට ඇවිල්ලා වගේ. ඉතින් ඒකට ඇත්තටම හේතුවක් තියෙනවා. මේ වාහනේ ඇබ්සොලූට් නැත්නම් නෝමල් අපේ බොඩි එකේ ලයින්ස් වලට වඩා ටිකක් උඩට එන්න මේ එන එයාර් ෆ්ලෝ එක මෙහෙම ඇවිල්ලා මෙහෙට යනකොට මෙන්න මේ සයිඩ් මිරර්ස් හින්දා පොඩ්ඩක් ඩ්‍රැග් එක වැඩි වෙන්න පුළුවන්. මොකද සයිඩ් මිරර්ස් දෙක මෙහෙම එළියට තියෙන්නේ. අපි අත් දෙක මෙහෙම දාගෙන ඉන්නකොට අපිට හුළඟ බීච් එක වගේ ඉන්නකොට අපි අත් දෙක මෙහෙම පස්සට යනවා වගේ තේරෙනවා. අන්න ඒ වගේම තමයි සයිඩ් මිරර්ස් දෙකත් ඒක ඇවිල්ලා තියෙන්නේ. හැබැයි මෙන්න මේ ලයිට්ස් දෙක උස්සලා තියෙන එකෙන් මේ එන එයාර් ෆ්ලෝ එක සම්පූර්ණයෙන්ම මෙතනින් ටිකක් මෙන්න මේ බොඩි එකේ ලෙවල් එකෙන් ආවොත් තමයි මේක මෙතන ඇවිල්ලා වදින්නේ. හැබැයි මෙන්න මේක ටිකක් උඩින් ඇවිල්ලා තියෙන හින්දා මෙන්න මේ වගේ මේක උඩින් යවා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඒක හින්දා වාහනේට මෙන්න මේ සයිඩ් මිරර්ස් හින්දා ඇවිල්ලා තියෙන ඩ්‍රැග් එක සෑහෙන දුරකට අඩු කරගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපිට බොහොම ඉන්ට්‍රස්ටිං විදිහේ නෝමල් හැලජන් හෙඩ්ලයිට් එකක නෝමල් LED ලයිට් සහ අනිකුත් සෑම දෙයක්ම නෝමල් විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මේ වාහනේ නෝමල් ජැපනිස් ඉම්පෝර්ට් වාහනයක්. මේ ඉතින් මේකේ එරෝ ස්ටයිලින් පැකේජ් එක අපිට හම්බෙන්නේ නැහැ. හින්දා වෙන මේ වගේ නෝමල් ෆොග් ලයිට්ස් දෙකක් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. මේක එරෝ පැකේජ් එකේ ඉතින් මෙන්න මෙහෙම පල්ලෙහාට ඩේ ටයිම් රනින් ලයිට් එකක් වගේ තමයි අපිට ෆොග් ලයිට්ස් ටික බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් එන්ජින් එකට කියලා දෙයක් නැති හින්දා මේකේ ලොකු ඉඩක් අපිට ඇත්තටම කිව්වොත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ හින්දා සාපේක්ෂව මෙන්න මේ ඉස්සරහා බොක්ස් එක එහෙම නැත්නම් මෙන්න මේ අපේ ඉන්න කම්පාර්ට්මන්ට් ඒරියා එක එහෙම නැත්නම් අපේ පැසෙන්ජර් ඒරියා එකෙන් ඉස්සරහා කොටසේ බොක්ස් එක අපිට පොඩි බොක්ස් එකක් විදිහට තමයි හම්බ වෙන්නේ. ඉතින් එන්නේ මෙතනින් ඔයගොල්ලන්ට මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ අපේ PDM පාර්ට් එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. Nissan logo එක සෑහෙන ලොකුවටත් එක්ක වෙනම කවුලුවක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් තමයි අපිට අපේ charging port එක බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් දෙවිදියක් තියෙනවා. ඇතුලෙන් open කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ බටන් එක මෙහෙම press කරන් ඉන්නකොට මෙන්න මේ විදියට මෙයාට ඒක ඕපන් කරගන්න හැකියාවක් හම්බ වෙනවා. ඊට පස්සේ අපිට මේක මෙන්න මේ විදියට උස්ස ගන්න පුළුවන්. මේක ඇතුලේ ports දෙකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් එකක් අපිට normal port එක සහ නැත්නම් අනිත් එක fast charging විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ charging වලට එනකොට මේක කාලයත් එක්ක සාමාන්‍ය ගොඩාක් වෙලාවට වෙනස් වෙනවා සහ මේක අපි පාවිච්චි කරන port එක නෙමෙයි නැත්නම් අපි පාවිච්චි කරන charge එක අනුවත් charger එක අනුවත් වෙනස් වෙනවා. ඉතින් සාමාන්‍ය normal අපේ ගෙවල් වල තියෙන charger එකෙන් charge කරනවා නම් සාමාන්‍යයෙන් පැය 5ක විතර කාලයක් ගත වෙනවා මේ වාහනේ charge කරගන්න. ඊට අමතරව අපි fast charge එකක් use කරනවා නම් අපිට වාහනේ 80%ක් වෙනකන් බොහොම ඉක්මනින් පැය භාගයක් වගේ ඉතා කුඩා කාලයක් ඇතුළත charge කරගැනීමේ හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේ batteries තමයි තියෙන්නේ. normal lithium ion batteries මයි තියෙන්නේ. ඕගොල්ලෝගේ ගෙදර torch එකකට දාන්න එහෙම නැත්නම් remote එකකට දාන්න ඒ වගේම ඒ බැටරි එකේම ආදේශ තමයි තියෙන්නේ. ඉතින් මේ ඔක්කොම කාලයත් එක්ක ගෙවෙනවා. කාලයත් එක්ක ආයු කාලය අඩු වෙනවා. ඉතින් ඒවත් එක්ක බලනකොට මේ වාහනය කාලයත් එක්ක යන්න පුළුවන් දුර පවා අඩු වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳී සිටින අපි වාහනේ මේ වගේ වාහනයක් පර්චේස් කරනවා නම් බලා ගන්න ඕන කරුණු මොනවාද? ඊට පස්සේ අපි කොහොමද හොඳම වාහනය හොයාගන්නේ? ඒ හැමදේම අපි අනිවාර්යෙන් කතා කරනවා. ඉතින් එන්නේ වගේ තමයි අපිට charging port එක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි තියෙන්නේ. අපි ඊට අමතරව අපිට sensors වගේ දේවල් නම් මේකේ හම්බෙන්නේ. ඊට අමතරව අපිට පිටිපස්සේ reverse camera එකක් හම්බෙනවා. අපි ඊට කලින් වාහනේ side view එක ගැන දැන් කතා කරමු.
ඉතින් වාහනේ සයිඩ් වීව් එකට આવමත් අපිට එහෙම ලොකු ඉන්ට්‍රෙස්ටිං දේවල් ගැන කතා කරන්න අවශ්‍යතාවයක් හම්බ වෙන්නේ නැහැ. මේකේ සුපුරුදු ඒ හැච්බැක් ඩිසයින් එක සහ මේ සුපුරුදු ලීෆ් එකකින් බලා ගන්න පුළුවන්. මේ ජෙනරේෂන් එකේ බලා ගන්න පුළුවන් ඩිසයින් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ කාලයත් එක්ක සහ මේ ට්‍රිම්ස් එක්ක මේක අපිට වෙනස් විදිහට හම්බෙලා තිනවා. ඉතින් දැන් මේකේ එහෙමනම් මේ ඇලුමිනියම් ඇලොයි වීල්ස් තමයි තියෙන්නේ. අපිට normal steel wheels ආපු ඒවා තියෙනවා. ඊට අමතරව මේ වගේ ඇලොයි wheel designs උත් එක්ක ආපු ඒවා තියෙනවා. ඉතින් මේක තවත් චුට්ටක් aero design එකට එනකොට නැත්නම් air package එක එනකොට තව චුට්ටක් වෙනස් වෙනවා. ඉතින් අපි පාරේ drive කරලා බලමු කොහොමද වාහනේ maneuverability එක සහ ground clearance එක ඔක්කොම කොහොමද වෙන්නේ කියලා. ඊට අමතරව අපිට normal fender light එකක් බලා ගන්න පුළුවන්. අපිට fender light එක තියෙන හින්දා මෙතන හම්බ වෙන්නේ නැහැ. ඊට අමතරව අපිට heated mirrors හම්බෙලා තියෙනවා. සාමාන්‍යයෙන් ටිකක් high end වාහනවල දකින්න පුළුවන් options මේ වාහනේ interior එකේ පවා බලා ගන්න පුළුවන්. අපි ඒ interior එක ගැන කතා කරමු. zero emission logo එක අපිට බලා ගන්න පුළුවන්. පරිසර හිතකාමී කියන එක මේක අනිවාර්යෙන් පිළිඹු වෙනවා. I think සාමාන්‍යයෙන් සෑහෙන හොඳ 150 mm වලට වැඩි ground clearance එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ හින්දා ලංකාවේ පාර තොටේ වල සාමාන්‍ය වශයෙන් යාගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව අපිට මෙන්න මේ වගේ keyless entry option එක හම්බෙලා තියෙනවා. ඒක sensors වලින් නෙවෙයි. මෙන්න මේ button එකේ තමයි අපිට තියෙන්නේ. එකපාරක් click කරාම lock සහ අනිත් පැත්තට unlock කරගන්න ඒ button එකම click කරලා හැකියාවක් හම්බ වෙනවා. ඔයාගේ සාක්කුවේ යතුරු තියෙනකොට. ඉතින් මේ දොරවල් සාමාන්‍යයෙන් සෑහෙන දුරකට ඇරෙනවා. ඒ හින්දා ඒකෙන් අපිට කිසිම බාධාවක් නැතුව ඕනම ප්‍රමාණයේ පුද්ගලයෙකුට වාහනයට බොහොම ලේසියෙන් ඇතුල් වීමේ ඉඩ ප්‍රස්තාව හැදිලා තියෙනවා. ඊට අමතරව පිටිපස්සේ දොරවල් වලත් ඊට සාපේක්ෂව සාමාන්‍යයෙන් හොඳ entrance එකක් අපිට මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මේන්ලිම වාහනේ side view එක ගැන කතා කරන්න තියෙන්නේ. අපි දැන් ටක් ගාලා වාහනේ rear view එක ගැන කතා කරමු. ඉතින් වාහනේ rear design එකට ආවමත් අපිට සුපුරුදු දැකලා තියෙන විදිහේ leaf එකක්ම තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. බොහොම සරලව නිල් පාටින් Nissan logo එක තියෙනවා. electric කියන එක පෙන්වන්න zero emission කියන එක අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට අමතරව leaf කියලා මෙන්න මෙතනින් ගහලා තියෙනවා. අපිට reverse camera එකක් මෙන්න මෙතනින් හම්බ වෙනවා. එතනින්ම තමයි අපිට මෙන්න මේ pressure switch එකක් හම්බෙන්නේ. අපේ පිටිපස්සේ boot lid එක open කරගන්න. ඉතින් ටිකක් interesting දෙයක් තියෙනවා. අපිට සාමාන්‍යයෙන් දැක ගන්න පුළුවන් මේ විදිහේ normal antenna එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන මේක මේ ටිකක් කහ වෙලා තිබ්බට මෙතන මේ ඇත්තටම තියෙන solar panel එකක්. ඉතින් මෙන්න මේ solar panel එකකිනොත් මෙන්න මේ අපේ ඉස්සරහ තියෙන battery එක ඇත්තටම කිව්වොත් battery එක charge කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේක සමහර models වලට විතරයි එන්නේ. මේක හැම leaf එකකටම හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඊට අමතරව මට ඇත්තටම ඉස්සරහදී කියන්න අමතක වෙච්ච දෙයක් තමයි අපිට මේ ඉස්සරහ bonnet එක උඩ නිකන් අර මේ aero flats වගේ අර මේක තියෙන aerodynamics වැඩි කරන්න පුළුවන් වෙච්ච විදිහේ චූටි ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. ඒක විදිහටම මෙන්න මෙතන පල්ලෙහැයින් අපිට මෙන්න මේ වගේ ඩිෆියුසර් එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම ෆන්ක්ෂනල් වෙන, ඒ කියන්නේ මේකේ පාර්ට්ස් එහෙට මෙහෙට යන්න නැතුණාට පල්ලෙහැන් එන එයා ෆ්ලෝ එක ලස්සනට කඩලා මේ අර තියෙන aerodynamics වලට විශේෂයෙන්ම උදව් වෙන විදිහට තමයි මෙන්න මේ ඩිෆියුසර් එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව අපි එහෙමම පිටිපස්සට ගියොත් එහෙම අපිට මෙන්න මේ වගේ සාමාන්‍ය අපේ එදිනෙදා ජීවිතයට ගැලපෙන සෑහෙන හොඳ boot space එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන සෑහෙන ලොකු hump එකක් තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් බඩු මෙහෙම උස්සලා තමයි දාගන්න ඕනේ. ඒ වුණාට අපිට සෑහෙන හොඳ boot space එකක් අපේ එදිනෙදා වැඩ කටයුතු ටික කරගන්න අවශ්‍ය වෙන විදිහේ boot space එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මේ උස්සලා කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අපිට full flat තමයි එතනින් බලා ගන්න හම්බ වෙන්නේ. මොකද ඔතනින් ඉස්සරහට තමයි අපිට අපේ බැටරි පැක් එක බලා ගන්න හම්බ වෙන්නේ වාහනේ සම්පූර්ණ ෆ්ලෝ පැනල් එක දිගේ. ඉතින් මෙන්න මේක ඇතුලේ තමයි අපිට charge එක තියෙන්නේ. ඉතින් අපි මේ වාහනේ ගත්ත තැනින්ම අපි වාහනේ මේ charge කරලා එතන ඒ ටිකත් කතා කරලා ඉමු. ඉතින් එතනට අපි යන්න කලින් මේ අපිට මේ වගේ පාසල් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ওই වගේ දේවල් ටිකක් තමයි අපිට තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් practical normal වාහනයක් වගේ විදිහට තමයි අපිට මෙන්න මේ Nissan Leaf එක අඳුනන්න පුළුවන්. ඉතින් අපි එහෙමම ඉන්ටීරියර් එකට පැනලා දැන් ඉන්ටීරියර් ගැන කතා කරමු. ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට wall mount charge එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ එකක් තියෙනවා. අපිට මේක මෙහෙම ලේසියෙන් ඇරලා අපි දැන් මේක නේ normal charge එක තියෙන්නේ. ඒක මෙහෙම ඇරියා මෙන්න මෙහෙම ඇතුළට ක්ලික් කරන්න තමයි තියෙන්නේ. එතකොට ඒත් එක්කම අපිට මෙන්න මෙතන උඩින් මෙන්න මේ වගේ බලා ගන්න හැකියාවක් තියෙනවා. කොච්චර දුරකට ඒක charge වෙනවද කියලා. දැන් බැටරි එකේ සම්පූර්ණ ප්‍රමාණයෙන් 66ක් විතර charge වෙලා තියෙන්නේ. මේ ඊටු 133 charge වෙනවා කියන එක තමයි මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් පෙන්වුම් කරන්නේ. ඊට අමතරව එහා පැත්තෙන් අපිට fast charge එකට අවශ්‍ය එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ගලවන්න ඕන වුණාම ආයෙත් මේක මෙහෙම ක්ලික් කරා එළියට ඇදලා ආයෙත් බොහොම ලේසියෙන් අපිට ඒක ඒ විදිහට කරගන්න පුළුවන්කමක් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට මෙන්න මේ Nissan Leaf එකේ ඉන්ටීරියර් එක බලා ගන්න හම්බ වෙන්නේ. සාමාන්‍යයෙන් අපේ මේක දැන් ඒ දවස්වල නම් බජට් මේ
මේ බොහොම අඩු ගණනට සාමාන්‍යයෙන් ලක්ෂ 10 15ට පවා මේ වගේ වාහන අපිට ගන්න අවස්ථාවක් තිබ්බා. ඒ දැන් පොඩ්ඩක් අමුතු ප්‍රයිස් එකක් තියෙන උනාට ඉතින් මේ ඒ උනාට මේ වාහනේ ඇතුලේ සාමාන්‍ය වාහනයක එක කම්පෙයාර් කරලා බලනකොට සෑහෙන හොඳ ක්වොලිටි එකක් තියෙන ඉන්ටීරියර් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ මම මුලින්ම වාහනේ ස්ටාර්ට් කරන් ඉන්නේ. ඉතින් අපිට පුෂ් ස්ටාර්ට් ෆන්ක්ෂන් එක අපිට තියෙනවා. ඉතින් අපිට මේ ආපු ගමන් මේක ස්ටාර්ට් කරගම මේ වගේ රතු දාන්න පුළුවන්. අන්න ඒ වගේ පොඩි චයිම් එකක් අපිට නැත්තම් මේ පොඩි වෙල්කම් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ මම පොඩ්ඩක් සෑහෙන රස්නේ මම AC එක දාගෙන නැහැ. හැබැයි AC එක දාන එකෙන් මොකද මේක ඉලෙක්ට්‍රික් වාහනයක්. ඒක නිසා අනිවාර්යෙන් මේ වාහනේ බැටරි එකට ගොඩක් මේ AC එක අපි පාවිච්චි කරන විදිහ අනිවාර්යෙන්ම වැය වෙනවා. හැබැයි ගොඩක් රස්ටි ඒ හින්දා මම දාන්න. හරි ඉතින් අපි සුපුරුදු පරිදි දකුණු පැත්තෙන් වම් පැත්තට කතා කරමු. ඉතින් මේ වාහනේ බිල්ටින් ක්වොලිටි එක ගත්තාම ඉතින් අර ටිපිකල් ජපනීස් වාහනයක බලා ගන්න හම්බ වෙන ඒවා තමයි හම්බෙන්නේ. හැබැයි අපිට මෙන්න මේ වගේ ෆැබ්‍රික් මැටීරියල්ස් උත් මෙන්න මේ වගේ ඩෝ පැනල්ස් වල සහ සීට්ස් වල බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. මේකේ ටිකක් හොඳ ට්‍රිම්ස් වල එනකොට අපිට මේ සින්තෙටික් ලෙදර් පවා බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මේ මෙන්න මේ වගේ ක්‍රෝම් ඩෝ හැන්ඩල්ස් අපිට හම්බෙලා තිනවා දෙපැත්තෙම. ඊට අමතරව ඕල් පවර් වින්ඩෝස් හම්බෙලා තිනවා. අපේ ඩ්‍රයිවර් සයිඩ් එකට විතරක් ඔටෝ වින්ඩෝස් අපිට හම්බෙලා තිනවා. ඊට අමතරව පවර් මිරර්ස් හම්බෙලා තිනවා. AC ලෝවර්ස් 4ක් නෝමල් වාහනවල වගේම හම්බෙලා තිනවා. ඉතින් ඊට අමතරව බටන්ස් කීපයක් මේ පැත්තෙන් හම්බ වෙලා තිනවා. ඉතින් අපිට මේ ඩිස්ප්ලේස් දෙකක් බලා ගන්න නැත්නම් ස්ක්‍රීන්ස් දෙකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ ස්ක්‍රීන්ස් වලට අවශ්‍ය කරන විදිහේ වෙනස් කරන නැත්නම් මේ දෙවෙනි පල්ලෙහා තියෙන මෙන්න මේ ස්ක්‍රීන් එකේ මෙන්න මෙතනින් හම්බෙන ඩිස්ප්ලේ එකට තමයි අපිට බලා ගන්න සහ ඒ ඔප්ෂන්ස් ටික වෙනස් කර ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒකේ අපිට 100% charge එකකට කොච්චර වෙලා යනවද ඊට පස්සේ අපේ එනර්ජි ඉකොනොමි එක කොහොමද ෆියුල් ඉකොනොමි එකක් නෑනේ එනර්ජි ඉකොනොමි එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒක ඊට පස්සේ බැටරි එකේ ලයිෆ් එක කොච්චරද ඒ ඔක්කොම අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ බටන් එකෙන් අපේ ට්‍රිප් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. සහ ඊට පස්සේ බටන් එකෙන් අපිට මෙන්න මේ වගේ අපේ ඩිස්ප්ලේ එකේ බ්‍රයිට්නස් කොච්චරද කියලා බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. එතනින් පල්ලෙහාට ආවම අපිට charging වලට අදාළ කරන විදිහේ buttons කීපයක් සහ මේකේ අර මේ ඉලෙක්ට්‍රික් වාහනයක ඉඳ පොඩි noise එකක් එන්න ඕනේ Taman වාහන ඉස්සරහට යනවා කියලා තේරෙන්නේ. ඒක on off කර ගැනීම නැත්නම් ඒකට Toyota වාහන වල නම් ගෝස් noise නැත්නම් අන්න ඒ වගේ නමක් තමයි මට මතක විදිහට කියන්නේ. අන්න ඒ වගේම ෆන්ක්ෂන් එකක් මේකේත් අපිට බලා ගන්න පුළුවන්. ඊට පල්ලෙහාන් අපිට මෙන්න මේ ස්ටියරින් වීල් එක හීට් කර ගැනීම පුළුවන් විදිහේ ඔප්ෂන් එකක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව traction control පවා මේ වාහනේදී අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. එතනින් මෙහාට ආවයින් පස්සේ මම දැන් අර ස්ක්‍රීන් එක ගැන කතා කරපු හින්දා මම ස්ක්‍රීන්ස් දෙක ගැන කතා කරන්නේ නම් ඉතින් මේ පල්ලෙහා ස්ක්‍රීන් එකට ආවම අපිට මේකේ RPM මීටර් එකක් නැහැ. RPM මීටර් එකක් නැති වුණාට අපිට මෙන්න මේකේ මේ කෑලි කීපයක්ම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මම ඒක පෙන්නුවොත් එහෙම මෙන්න මේ පාර්ට් එකේදී අපිට මේ අපේ පැනල් එකේ තියෙන හීට් එක කොච්චරද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේක රෙඩ් ඒරියා එකට යන්න හොඳ නැහැ. හැමතිස්සෙම මෙන්න මේ තියෙන වගේ අයිඩල් නැත්නම් ඇවරේජ් මවුන්ට් එක තමයි හැමතිස්සෙම තියෙන්න ඕනේ. ඊට අමතරව මෙන්න මෙතනින් අපේ රේන්ජ් එක කොච්චරද කියලා පෙන්නනවා. ඒ වගේම දැන් කාලයත් එක්ක මේකේ මේ අර මං කිව්වා වගේ වැය වෙන හින්දා මේ මෙන්න මේ බාර්ස් ගන්න අඩු වෙනවා. ඉතින් මෙන්න මේ බාර්ස් ගන්න හොඳට තියෙනවා නම් තමයි සාමාන්‍යයෙන් ලීෆ් එකේ මෙන්න මේ රේන්ජ් එක බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැන් මේකේ 125 කිලෝමීටර්ස් වගේ හොඳ රේන්ජ් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ උඩ තියෙන මෙන්න මේ බෝල වගේ. ඒක තමයි ඇත්තටම කිව්වොත් RPM මීටර් එක වගේ පෙන්වන්නේ. ඉතින් දැන් ඒක තියෙන්නේ normal standby විදිහට. ඉතින් අපි high එකෙන් accelerate කරන වෙලාවට මේ ටික මෙහෙට පිරෙනවා. ඊට අමතරව brake කරන වෙලාවට ඒක සහ මේ charge වෙන වෙලාවට ඒක මේ අතට යනවා. ඉතින් ගොඩක් වෙලාවට මෙන්න මේ හරියම තියනවා කියලා කියන්නේ අපිට වාහනයෙන් සාමාන්‍යයෙන් හොඳ economy එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ වැඩි දුරකට මේ බැටරි එකෙන් ගමන් කරන්න හැකියාවක් තියෙනවා කියන එක. ඊට අමතරව ඊට සමාන normal අපිට වාහනයක බලා ගන්න පුළුවන් අනිත් ඒවා ටික අපිට මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්ක මම මෙතනින් උඩට ආවම අපිට බොහොම ලේසියෙන් අපිට නිකන් අර head up display එකක් වගේ මෙතනින් ස්පීඩ් එක වෙලාව outside temperature එක වගේ basic ඒවා ටිකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මෙතනින් තව ටිකක් අමුතු විදිහේ ඩිස්ප්ලේ එකක් අපිට බලා ගන්න අමුතු විදිහේ මීටර් එකක් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. මේක අපි යන්න මේ මුලින්ම මෙන්න මේක ගහක් වගේ මෙහෙම උඩට හැදෙනවා. ඊට පස්සේ මෙන්න මේ දැන් තියෙන්නේ අර මේ ගහේ අග කොටස වගේ නේ පල්ලෙහා නිකන් මේ ගහේ මුල වගේනේ. ඒක මෙන්න මෙහෙම මේ ගහ වගේ උඩට ගිහිල්ලා ඊට පස්සේ තවත් ගස් මෙන්න මෙහෙට එනවා. ඒ කියන්නේ අපේ economical drive එක ගොඩක් හොඳයි කියලා පෙන්වන්න. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් අපිට මේකෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. අපේ තියෙන අර economical ගතිය මේ වාහනේ drive එක මොන කොච්චර දුරට economical විදියට කරගන්න පුළුවන්ද කියලා
බලා ගන්න. ඉතින් මෙන්න මේ ස්ක්‍රීන් එකට ආවම ඉතින් සුපුරුදු ජපනීස් වාහනයක විදිහටම අපිට ඒ ටික බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මෙන්න මේ zero emission කියන එක එබුවෙන් පස්සේ අපිට ආයිත් අපේ ඉලෙක්ට්‍රිකල් පවර් එක නැත්තම් මේකේ තියෙන එනර්ජි කන්සම්ප්ෂන් එක සහ ඒ වලට අදාළ කරන විදිහේ අනිත් ඒවා ටික බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ බටන්ස් වලින් මේකේ charge කරන එක අපිට දැන් අර alarm එකකට නැත්තම් time එකකට කරනවා වගේ අපිට schedule කරන්නත් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපිට climate control panel එක බලා ගන්න හැකියාවක් තියෙනවා. අපිට අපේ temperature එක මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. මේක සාමාන්‍යයෙන් ගොඩාක් වෙලාවට 24 වගේ තමයි තියන්න ඕනේ. එතකොට මේකේ බැටරි එක ගොඩාක් දුරට economical විදිහට අපිට AC එක පාවිච්චි කරන ගමන් ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. අනිත් ඔක්කොම මේවා ටික සාමාන්‍ය අපේ වාහනවල බලා ගන්න පුළුවන් වෙන විදිහෙම climate control panel එකක් විදිහට තමයි අපිට බලා ගන්න තියෙන්නේ. ඉතින් පල්ලෙහාට යන්න කලින් මම steering wheel එකට එන්න. steering wheel එක අපේ dual multifunctional steering wheel එකක් හම්බෙන්නේ. ඒක වම් පැත්තෙන් අපේ සුපුරුදු පරිදි අපේ infotainment system එකට අදාළ කරන වෙන විදිහට අවශ්‍ය වෙලා තියෙන buttons ටික සහ bluetooth connectivity එක සහ navigation button එක අපිට බලා ගන්න පුළුවන්. දකුණු පැත්තෙන් අපිට cruise control button එක සහ eco mode එක බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේක මෙන්න මේ විදිහට tilt කර ගැනීම හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේකෙදි අපිට මෙන්න මේ SD card එක සහ මෙන්න මේවා අනිවාර්යෙන් තියෙනවද නැද්ද කියලා අපි බලන්න ඕනේ වාහනය purchase කරනකොට. මේ SD card එක සහ මේකට හම්බෙලා තියෙන original charge එක තමයි අනිවාර්යයෙන්ම මේ වාහනේ තියෙනවද කියලා check කළ යුතුම වෙලා තියෙන parts දෙකක් විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට ඒක ඒ විදිහට යවන්න පුළුවන්. ඉතින් මෙන්න මේ navigation කියන එකත් අපිට සාමාන්‍යයෙන් ලංකාවේ practical නෑ. ලංකාවට මේ ඒක හදලා නැති වුණාට ෆන්ක්ෂනල් වෙන්නේ නැති වුණාට ඒකත් ඇත්තටම කිව්වොත් මේ වාහනේ ඔප්ෂන් එකක් විදිහට තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් එතනින් පල්ලෙහාට යනකොට අපේ මුලින්ම ස්ටෝරේජ් ඒරියාස් ටික බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මෙතන අපිට ෆෝන් එකක් වගේ නැත්තම් ඒ වගේ දෙයක් තියාගන්න පුළුවන් ඒරියා එකක් තියෙනවා. කප් හෝල්ඩර්ස් දෙකක් හම්බෙලා තියෙනවා. මෙතනත් තව ඒරියා එකක් හම්බෙලා තියෙනවා. මෙන්න මෙතනිනොත් අපිට මෙන්න මේ වගේ කම්පාර්ට්මන්ට් ඒරියා එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. දොරවල් වලට ආවම සෑහෙන ලොකු වතුර බෝතල සාමාන්‍යයෙන් ලිටර් එකමාරක විතර වතුර බෝතලයක් පවා දාගන්න පුළුවන් ඒරියා එකක් වගේම තව ටිෂු පැක් එකක් වගේ දෙයක් දාගන්න පුළුවන් ඉඩ ප්‍රමාණයක් මෙන්න මෙතනින් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ ඩෝර් හැන්ඩල් එක වගේ අපිට හම්බෙන්න කැන්නොත් අපිට අවශ්‍ය නම් ස්ටෝරේජ් එකක් විදිහට හදාගන්න පුළුවන් විදිහට තමයි හම්බෙලා තියෙන්නේ. ඊට අමතරව මේ වගේ කැටි හෝල්ඩර් එකකුත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. වාහනේ ඉස්සරහා සීට්ස් දෙකටම අපිට මෙන්න මේ වගේ සීට් හීටර්ස් ඔප්ෂන්ස් දෙකක් අපිට හම්බෙලා තියෙනවා. ලෝ නැත්තම් හයි විදිහට මේකේ ටිකක් හොඳ ට්‍රිම්ස් වලට යනකොට අපිට පිටිපස්සට පවා ඒක ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට මේ ගොඩක් හයිබ්‍රිඩ් වාහන වල බලන්න පුළුවන් වගේ මෙන්න මේ වගේ සෙන්ටර් මවුන්ටඩ් ගියර් නොබ් එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේකෙන් උඩට දැම්මම රිවර්ස් ඊට පස්සේ පල්ලෙහාට දැම්මම D. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේකේ තව B මෝඩ් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒකේ ඇත්තටම කිව්වොත් අපිට අර ඉකොනොමිකල් යන්න පුළුවන් වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේකේ අපිට ඒක ඒ විදිහටම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට sunroof ආරාමයම හම්බෙන්නේ අපිට normal vanity mirrors එක sun blinders හම්බෙලා තියෙනවා. ඒ වගේම අනිත් අවශ්‍ය කරන දේවල් ටික normal වාහනවල වගේම මේ වාහනේදීත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් seats වලට ආවම සාමාන්‍යයෙන් ටිකක් හොඳ කම්ෆර්ටබල් සීට්ස් අපිට හම්බෙලා තියෙනවා. සෑහෙන හොඳ ලෙග් ස්පේස් එකක් හම්බෙලා තියෙනවා. මේක සාමාන්‍යයෙන් තරමක කුඩා ප්‍රමාණයේ වාහනයක් වුණාට මේකේ තියෙන අර එරෝඩයිනමිකලි කොච්චර හැදිලා තිබ්බත් ඇතුලේ ඉන්න කට්ටියගේ කම්ෆර්ට් එක සහ ඒගොල්ලන්ට තියෙන ස්පේස් එක කම්ප්‍රොමයිස් වෙන්නේ නැති විදිහට තමයි මේ වාහනේ බිල්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඒකටම ගැලපෙන සෑහෙන හොඳ ලෙග් රූම් එකකුත් මට හම්බ වෙලා තියෙනවා. ඉතින් මම සීට්ස් ගැන කතා කරා අපිට සාමාන්‍ය ෆැබ්‍රික් සීට්ස් තමයි හම්බෙන්නේ. මෙන්න මේ වගේම මෙටීරියල් එක තමයි අපිට බලාගන්න පුළුවන් වෙන්නේ. මේ වාහනේ අයිතිකරු විසින් දාපු සීට් කවර්ස් තමයි අපිට මෙතන බලාගන්න හම්බෙන්නේ. ඊට අමතරව මේකේ මාර කිව්වා වගේ සෙන්සර් එක ලෙදර් පවා බලාගන්න හැකියාවක් හම්බ වෙනවා. සාමාන්‍යයෙන් ටිකක් අලුත් මැනුෆැක්චරර්ස් වල අලුත් ඔප්ෂන්ස් තියෙන නැත්නම් හොඳ ට්‍රිම්ස් වල තියෙන වාහනත් එක්ක බැලුවාම ඉතින් මේක 2015 මැනුෆැක්චර් කරපු විදිහේ වාහනයක්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මේන්ලිම ටක් ගාලා කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම පිටිපස්සේ සීට්ස් වල දැන් පයමු. ඉතින් පිටිපස්සේ සීට්ස් වලට ආවහම මම ඉස්සරහ සීට් එක දැන් පිටින් පස්සට කරලා තියෙන්නේ. තාමත් මට සාමාන්‍යයෙන් ටිකක් හොඳ ස්පේස් එකක් තියෙනවා. හැබැයි මගේ මේ ඉන්න ඇංගල් එක මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මට ඕන නම් ටිකක් තව සීට් එක ඉස්සරහට කරලා තරමක් කම්ෆර්ටබල් පොසිෂන් එකකට එන්න පුළුවන්. හැබැයි දැන් මේ පිටින් පස්සේ කරලා තියෙන වෙලාවේ මට මගේ තයි සම්පූර්ණයෙන්ම බිම මෙතන නැත්නම් සීට් එකේ ගෑවෙන විදිහට ඉන්න හැකියාවක් මට හම්බ වෙලා නැහැ. ඉතින් එතනින් මැද්දට එනකොට මේක ෆ්‍රන්ට් වීල් වලට මෙන්න මෙතනින් මැද්දේ ලොකු හම්ප් එකක් නැත්නම් බම්ප් එකක් මෙන්න මේ වගේ බලාගන්න හැකියාවක් තියෙන. ඒ හින්දා මෙන්න මෙතන 5 සීට් කෙනෙක් විදිහට අපිට හෙඩ් රෙස්ට් තුනක් හම්බෙලා තිබ්බට මැද්ද යන එක්කෙනාට පොඩ්ඩක්
ලේසි වෙන්නේ නැහැ යන එක. ඉතින් ගොඩක් වෙලාට 4 දිනකට ගැලපෙන විදිහට තමයි මේ වාහනේ අපිට ඇත්තටම හොඳටම කන්ෆිගර් කරගන්න හැකියාවක් හම්බෙලා තියෙන. ඊට අමතරව අපිට පිටිපස්සෙන් සාමාන්‍යයෙන් බෝතලයක් දාගන්න විතරක් පුළුවන් වගේ ඩෝබින්ස් අපිට බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙන. ඒකට අමතරව මෙන්න මේ වගේ පවර් වින්ඩෝස් අපිට බලාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට තියෙන්නේ. ඊට අමතරව වාහනේ අපිට ISOFIX points හම්බ වෙලා නැහැ. normal seat belts දෙක අපිට හම්බෙලා තියෙනවා. ඊට අමතරව 60-40 split එකකින් අපිට මේ වාහනේ කාගෝ එරිය එක වැඩි කරගන්න පුළුවන් විදිහට මේ seats ටික නවා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටික තමයි අපිට මේලියම වාහනේ මෙන්න මේ seats ගැන කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම වාහනේ දැන් drive කරලා බලමු. ඒක මම අපි කතා කරලා බලමු. මේ වාහනේ අපිට පාරතොටේ පදින්න පුළුවන්ද? මේ වාහනේ අපිට ප්‍රැක්ටිකල්ද? මොකද්ද මේ වාහනේ වාසි සහ අවාසි වෙන්නේ කියලා. හරි. ඉතින් දැන් අපිට තියෙන්නේ වාහනේ drive test කරලා බලන්න. ඉතින් මම එහෙමම drive test කරන්න පටන් ගන්නම්. ඉතින් අර මේ වාහනේ දැන් මම මේ කාරේ කලුන් පොඩ්ඩක් පැද්දා. ඉතින් අර මේ මුලින්ම අර මේ එන්ජින් එකේ සද්දයක් මොකොත් එහෙම අපිට දැනෙන්නේ නැති එක පොඩ්ඩක් අර පොඩි වියර්ඩ් නිකන් ඇඟට තේරෙන්නේ නැති ගතිය එකක් එනවා. හැබැයි ටික වෙලාවකින් ඒක ඇත්තටම මේක එක අතකට හොඳයි නේද කියලා දැන් අර හිතට කාම් නිකන් අර සද්ද බද්ද ලොකුවට මොකුත් නැහැ. ඒකත් ඉතින් ආමතු මේ චිල් එකක් තියෙනවා වගේ තමයි ඒකෙත් තේරෙන්නේ. ඉතින් මේ සාපේක්ෂව මේක මේ දැන් තියෙන ප්‍රයිසස් එක්ක කෙසේ වෙතත් මේ හරි ප්‍රයිසස් එක්ක ඒ දවස්වල තිබ්බ ප්‍රයිසස් එක්ක කල්පනා කරලා මේ ඒකත් එක්ක මාකට් එකේ තිබ්බ අනිත් වාහනත් එක්ක බැලුවම මේ වාහනේ තියෙන ඔප්ෂන්ස් මේ වාහනේ තියෙන රයිඩ් කම්ෆර්ට් එක එහෙම සෑහෙන්න අනිත් වාහන එක්ක සාපේක්ෂව බලද්දී හොඳ විදිහකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මම ඩ්‍රයිවිං මේ ලිෂක් ගැන කතා කරොත් එහෙම මම දැන් ඉන්නේ එකෝ මෝඩ් එකක් දාලා අර මං කිව්ව B මෝඩ් එක B drive කියන ඒ මෝඩ් එකක් දාලා ඉතින් තනි කරම ෆුල් පුළුවන් තරම් efficiency එක වැඩි වෙන විදිහට තමයි දැන් වාහනය දාවනම් කරන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට ආයෙත් මෙන්න මෙතන ඒරියා එක පෙන්නුවොත් එහෙම දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ dots දෙකක් අපිට බලාගන්න පුළුවන්. ඔන්න දැන් මම ටික වැඩියෙන් පාගනකොට ඒක ඔන්න ඔය විදිහට dots ටික වැඩි වෙනවා. ඊට පස්සේ මම brake කරනකොට මෙන්න මේ වගේ අපිට ඒක කොළ පාටින් මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඔන්න ඕක අපි one dot system එක නැත්තම් මෙන්න මේ එක dot එක විතරක් අපිට හැමතිස්සෙම අරගෙන යන්න පුළුවන් නම් ඒකෙන් ඇත්තටම කියන්නේ මේ වෙලාවේ උපරිම කාර්යක්ෂමතාවයකින් ඇතිව වාහනේ අපි drive කරනවා කියන එක තමයි. ඉතින් අන්න ඒ one dot system එකෙන් යනවා නම් ඇත්තටම අපිට ලොකු range එකක් මේ වාහනේ නැත්තම් ඒ කියන්නේ battery එක මොන වගේ මට්ටමක තිබ්බත් සාමාන්‍යයෙන් ඒ අපිට හම්බ වෙන range එක හොඳ මට්ටමකට අරගෙන යෑමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අපිට මේ handling අතින් ගත්තත් සෑහෙන හොඳ විදිහට අපිට බොහොම ලේසියෙන් මේ අපිට ස්ටියර් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට රිවර්ස් කැමරා එකක් විතරයි මේ වාහනෙන් අපිට බලා ගන්න හම්බුනේ. හැබැයි සමහර වාහනවල අපිට 360 කැමරා පවා බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තිබ්බා. ඒ වගේම මේ අපිට මේක මේ B මෝඩ් එකේ යන හින්දා මේ අපිට ඇත්තටම කිව්ව බ්‍රේක් එක පාවිච්චි කරන්න නැතුවම වාහනේ නවත්ත ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ කරන්නේ අපි දැන් ඇක්සලරේට් කරලා එක ස්පීඩ් එකකට යනවනේ. මම දැන් 36 පැය කිලෝමීටර් 35 විතර වේගයකින් ඉන්නේ. ඉතින් මම මේ බ්‍රේක් එකෙන් කකුල ගත්ත ගමන් මෙයා තනිකරම ඒ ප්‍රතිරෝධය ධම්මල සම්පූර්ණයෙන් බිඳුවට එනකම්ම පවා මෙයාට මේ වාහනේ ස්ලෝ කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මෙයා ඒකෙන් කරන්නේ මේ යන මේකට ප්‍රතිරෝධයක් දාලා ඒකෙන් අර මේ ටර්බයින්ස් වලින් අපි කරන්ට් එක ගන්නවා වගේ මේ රීජෙනරේටිව් බ්‍රේකින් සිස්ටම් එකකින් බැටරි එක charge කරගන්න එක තමයි තියෙන්නේ. මම දැන් බ්‍රේක් එක පාගලවත් නැහැ. මම 35 හිටියේ. දැන් පැයට කිලෝමීටර් 14 කට වේගයකට මේක ඇවිල්ලා තියෙනවා. මේකෙදි මේ විදිහට බිඳුවටම අපිට කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔයා හරියට ප්ලෑන් කරලා ගියොත් එහෙම ඔයාලට බ්‍රේක් එක පාවිච්චි කරන්න නැතුවම වාහනය පැදගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. වගේම මේ අපිට මේ කියන්නේ බ්‍රේක් කරාමත් අපිට ඒකෙන් charge කරගන්න හැකියාවක් හම්බ වෙනවා. හැබැයි ඔයා සාමාන්‍යයෙන් ඔයා 60ට යන්න ඕන එක මේ 60ට වඩා දිගටම යනවා. නැත්නම් ඒක constant speed එක යනවා නම් ඔයාගේ බැටරි එකට කොහොමද හොඳයි නේ. ඒක අපි දන්න දෙයක් නේ. ඒ වගේම බ්‍රේක් එකට වගේම regenerative braking system එකකින් ඒ වගේ accelerator එක අපිට අතහැරලා ආයෙත් මෙන්න මේ වගේ බැටරි එක පල්ල යනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට තේරෙනවා මේ පල්ලමකට යනකොට පවා සාපේක්ෂව බැටරි මේ වේගය අඩු කර ගැනීමේ හැකියාවක් මෙන්න මේ ලීෆ් එකට හම්බෙලා තියෙනවා. ඉතින් ඒකෙන්
මෙන්න මේ කියන බැටරි එක අපිට charge කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. safety අතින් ගත්තහමත් අපිට අවශ්‍ය කරන විදිහේ සියලුම safety features ටික අපිට මේ වාහනයෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම driver ගේ සහ rider experience එක වැඩි වෙන විදිහට Bose sound system එක පවා වාහනයට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ ඩිසයින් එකත් එක්ක අපිට මේ හම්බෙන ඒ පිළ එක ටිකක් ලොකුවට හම්බෙලා තියෙන. ඒ හින්දා මෙන්න මෙතන මැද්දිනොත් අපිට මෙන්න මේ වගේ ග්ලාස් එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම දැන් ඉන්නේ සාමාන්‍ය තාර පාරක. ඒ වුණාට හොඳම ෆ්ලැට් පාරක නෙමෙයි ඉන්නේ. හැබැයි ඒ වුණාට අපිට කිසිම අමාරුවක් එහෙම ලොකුවට ඇඟට දැනෙන මහන්සියක් නැතුව අපිට වාහනය අරගෙන යෑමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ 280 නිව්ටන් මීටර් ටෝක් එකක් වගේ හොඳ ටෝක් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මම මේ එකෝ මොඩ් එක ඔෆ් කරපු ගමන් මේ මට තේරෙනවා ටක් ගාලා අපිට යන්න පුළුවන්. ඉතින් පෑගවපු ගමන් ටක් ගාලා ඔයාට ලොකු ස්පීඩ් එකකට ය아가නීමේ හැකියාවක් මේක මේ තියෙන ඉලෙක්ට්‍රික් ටෝක් එකකින් හින්දා හම්බ වෙලා තියෙනවා. හැබැයි ඉතින් අද කාලේ මං හිතන්නේ හයියෙන් යනවට වඩා ලොකු දුරක් පුළුවන් තරම් අඩුම මුදලකින් යන්න එක තමයි අපේ ගෝල් එක වෙන්න ඕනේ. මොකද මේක පෙට්‍රල් වාහන තිබ්බද ඉලෙක්ට්‍රික් වාහන තිබ්බද දෙකම මං හිතන්නේ අද තියෙන වාතාවරණයත් එක්ක ඒක තමයි රියල් සිනාරියෝ එක. ඉතින් ඒකට ගැලපෙන හොඳම වාහනයක් විදිහට මෙන්න මේ Nissan Leaf එක අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මම ඊට පස්සේ ඔයගොල්ලන්ට කිව්වා මෙන්න මෙතන මම උඩ පෙන්නුවොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ තවත් මෙතන යම් පොඩි මීටර් එකක් වගේ තියෙනවා. ඒක පල්ලෙහා මම අර ඔයගොල්ලන්ට කතා කරද්දි පෙන්නුවා මේකේ මේ අර පල්ලෙහා මේ රූට් එක විතරයි මුලින් පෙන්නුවේ. එහෙම නැත්නම් මුල විතරයි පෙන්නුවේ. දැන් ඊට වඩා එකක් ආයෙත් උඩට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මම ඔය වගේම ටිකක් හොඳට ඩ්‍රයිව් කරද්දී එහෙම නැත්නම් ගොඩාක් ඇක්සිලරේට් කරන්න නැතුව නෝමල් විදිහට යනකොට ඒ ට්‍රී එක එන්න ග්‍රෝ වෙලා ඊට පස්සේ තවත් ට්‍රීස් ඉස්සරහට ග්‍රෝ වෙනවා. ඉතින් ඒකෙන් අර මටම මේ අර සෙල්ෆ් සැටිස්ෆැක්ෂන් එකක් හම්බෙනවා. මම නිකන් අර තවත් ගස් කීප එකකට උදව් කරා වගේ අන්න ඒ වගේ ෆීලින් එකක් එහෙම නැත්නම් ඒ වගේ ඉමෝෂන් එකක් දෙන්න තමයි මේ වාහනේ විසින් මං හිතන්නේ ඒ වගේ ග්‍රැෆිකල් ඉන්ෆෝ එකක් අපිට අරන් දීලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි ඉස්සරහින් බලමු වාහනේ රිවර්ස් කරනකොට සහ යූ ටර්න් එකක් වගේ ගන්නකොට මොන වගේද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ තමයි පාර අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මං මේ පිට කෙරෝල්ටම අරගෙන ඉස්සරහින් අරගෙන පාර අයිනෙම්ම මං සම්පූර්ණයෙන්ම ෆුල් ස්ටියර් කරලා ගත්තොත් එහෙම මේක සාමාන්‍ය පාරවල් දෙයක් වෙනන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා පාර ටිකක් පොඩි පාරක්. ඉතින් ඒ වුණාට මේ මට සාමාන්‍යයෙන් ලොකුම මේ ස්ටියරින් ඇන්ගල් එකක් එහෙම නැත්නම් එකපාරින්ම ගන්න පුළුවන් වගේ එකකුත් නැහැ. මේ හැබැයි ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ වාහනයකට ඒ කියන්නේ අපිට වැගන් ආර් එකක වගේ නම් හොඳ ටර්නින් රේඩියස් එකක් හම්බෙන්නේ නැහැ. හැබැයි මේ වාහනේ ටිකක් සාපේක්ෂව මම හිතන්නේ වැගන් ආර් එකට ටිකක් ලොකුයි. ඉතින් එතකොට සාමාන්‍යයෙන් මම හිතන්නේ මේ වාහනේ ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නෙවෙයි. ඒ වගේ වැඩි ටර්නින් රේඩියස් එකක් අපිට බලා ගන්න හම්බ වෙන එක. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ වගේ වාහනයක් අපි හරි මම ලිෆ්ට් එකක් ගන්නවා. අපි දැන් මේ Rear 7 එකෙන් අපි හම්බෙන සර්විස් එකෙන් හරි ඔයගොල්ලෝ ඩිසයිඩ් කරා මේ වගේ වාහනයක් ඇත්තටම මේ වගේ වාහනයක් තියෙන එක පාඩුවක් නැහැ. මේ ඉතින් මේ මොකද්ද හොඳම ලීෆ් එක නැත්නම් මොකද්ද හොඳම ඔල්ටර්නේටිව් එක නැත්නම් මොකද්ද හොඳම ඔප්ෂන් එක මේ වගේ වාහනයක් ගන්නවා නම් ඉතින් මේක මේ 2013 න් පස්සේ ආපු නැත්නම් 2015 න් බලා ගන්න පුළුවන් වෙන විදිහේ Nissan Leaf එකක්. ඉතින් ගොඩාක් දුරට 2013 මේ ඇවිල්ලා තියෙන PDM සිස්ටම් එකත් එක්ක සහ මේක මේ තියෙන අනිකුත් ඒවත් එක්ක ඔයගොල්ලන්ට සාමාන්‍ය 2016 න් පස්සේ එකක් ගන්න පුළුවන් නම් ඒක ඇත්තටම අපිට මේ අප්ඩේටඩ් බැටරි නැත්නම් මේ 30 කිලෝවොට් පවර් බැටරි එක අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒක ගන්න පුළුවන් නම් ඔයාගේ රේන්ජ් එක ටිකක් වැඩි කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ නැත්තත් 2013 න් පස්සේ ආපු එක උනත් සාමාන්‍යයෙන් හොඳ වාහනයක් විදිහට අපිට අනිවාර්යෙන් කන්සිඩර් කරන්න පුළුවන්. 2011 එකක් උනත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වාහනේ සාමාන්‍යයෙන් අනුමය ඉස්සලා පෙන්නුවා බැටරි බාස් කීයක්ද කියනවද කියලා අනිවාර්යෙන් බලන්න ඕනේ. මොකද අපේ රේන්ජ් එක ඒක උඩ තමයි ඩිපෙන්ඩ් වෙන්නේ. ඉතින් ඊට අමතරව මම අර ඔයගොල්ලන්ට ඉස්සලා පෙන්නුවාගේ SD කාඩ් එක සහ ඔරිජිනල් charge එක තිබිය යුතුමයි. ඊට අමතරව සම්පූර්ණ වාහනේ ෆුල් චෙක්අප් එකක් කරගන්න එක ඇඟට ගුණයි. වාහනේ වතුරට එක්ස්පෝස් වෙලා තියෙනවද? එහෙම නැත්නම් වෙන මොන හරි ඩැමේජස් වෙලා තියෙනවද? මොකද මේකේ බැටරි එක රිප්ලේස් කරන්න දැන් ඉල්ලීගල් විදිහකුත් තියෙනවා. මේකට ඇක්වා එන්ජින් එක
තියෙන විදිහ. ඉතින් ඒක සමහර කට්ටිය අනුමත කරන හැබැයි සමහර කට්ටිය අනුමත කරන්නේ නැහැ. මම දන්න විදිහට මම හරියටම දන්නේ නැහැ. ඒක 100% දන්නේ නැහැ. මම හිතන්නේ මම ඒක ලීගලි තාම අප්‍රූව් කරලා හෝ ලීගල් ක්ලියරන්ස් එකක් මම දන්න විදිහට ඒ ප්‍රොසීඩර් එකට නැහැ. ඉතින් අපි මේ ලීෆ් එකේ බැටරි එක රිප්ලේස් කරන්න ගියොත් එහෙම අපිට සාමාන්‍යයෙන් ටිකක් ලොකු මුදලක් ගත කරන්න වෙනවා. ඊටත් අමතරව මේකෙම තියෙන බැටරිස් මේ අද ලංකාවේ තියෙන වාතාවරණයත් එක්ක සෑහෙන අමාරු වෙලා තියෙනවා. ඒ වලට අදාළ කරන විදිහේ පාර්ට්ස් ටික නැත්නම් ඒ බැටරි සෙල්ස් ටික ඒ ටික කරගන්න. මොකද අපිට සාමාන්‍යයෙන් දැන් Prius එකක් නැත්නම් Aqua එකක් එහෙම ගත්තොත් එහෙම නැත්නම් Axio ඒ වගේ දැන් ඔය normal hybrid ඒවල ගත්තොත් එහෙම ඒගොල්ලෝගේ තියෙන බැටරි shells ඒ shells ටික මාරු කරන්න පුළුවන්. අපිට මේ වාහනේදී එච්චර ලේසි වෙන්නේ නැහැ ඒ ප්‍රොසීඩර් එක කරගෙන යන්න. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපි අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න ඕනේ මේ වාහනේ drive මේ අපි වාහනය purchase කරනවා කියලා හිතුවොත් එහෙම. ඊට අමතරව මේකේ trims වලට එනකොට එහෙම ලොකු වෙනස්කම් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. අවශ්‍ය කරන options ටික තියෙනවා නම් සහ වාහනේ maintain කරලා තියෙනවා නම් හරියට. මොකද maintenance කියලා දෙයක් ලොකුවට ඇත්තේ නැහැ. ඒ තියෙන ටික අනිවාර්යෙන් හොඳට කරලා යුතුමයි. ඉතින් එතකොට ඒකට ගැලපෙන ඒ ටික කරලා තියෙනවා නම් මම හිතන්නේ වාහනයකට යන එක මේ වෙලාවේ හොඳ choice එකක් වෙනවාමයි. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ Nissan Leaf අපි මේ ඉලෙක්ට්‍රික් උන්මාදයේ අපිට හම්බෙන මුලින්ම හම්බෙන නම ගැන කතා කරන්න තියෙන. ඉතින් ඕගොල්ලෝ දන්නවා Ria 7 අපි හැමතිස්සෙම ඕගොල්ලොත් එක්ක එකතු වෙලා තියෙන්නේ හොඳම දේ අරගෙන එන්න. ඉතින් ඉලෙක්ට්‍රික් වාහන වලට ආවහමත් මොකද්ද මේකෙන් තියෙන්නේ? ඉතින් මේක ආරම්භයක් විතරයි. අපි ඉස්සරහට තවත් මේ වගේ ඉලෙක්ට්‍රික් වාහන ඕගොල්ලෝ වෙනුවෙන් අරගෙන එන්න ප්ලෑන් කරනවා. ඉතින් අපේ Ria 7 channel එකෙන් අපි හැමතිස්සෙම කරන්නේ මෙන්න මේ වගේ ඕගොල්ලෝන්ගේ වාහන සිහිනය සැබෑ කරගන්න ඕගොල්ලොන්ට දෙන්න පුළුවන් සියලුම උදව්ව අපිට පුළුවන් විදිහට අපි ඕගොල්ලොන්ට අත්වලක් වෙනවා කියන ඒ අභිලාෂය උඩ තමයි අපි හැමතිස්සෙම වැඩ කරන්නේ. ඉතින් අන්න ඒක ඕගොල්ලොන්ට මතක් කරලා දෙන ගමන් අපි තවත් මේ වගේ වීඩියෝස් වලින් ඉස්සරහට හම්බෙමු කියන ඒ පොරොන්දුව දෙන ගමන් අපි අදට ගිල්ලෙන්න මේ ඕගොල්ලන්ගේ වාහන සිහිනය සැබෑ කරන ලංකාවේ එකම සෙවන Ria 7 සමගින් මම නිපුල් දෙමින්ද.